හරි අද මට විශේෂ කාරණයක් ගැන කතා කරන්න. ඒක තමයි මේ දවස්වල ගෑස්ට්‍රික් නැත්නම් ආමාශයේ සිදු කරන ඔපරේෂන් එක පාවිච්චි කරලා අපේ සමාජයේ ඉන්න සෙලිබ්‍රිටි කෙනෙක් බර අඩු කරගත්ත විදිය ගැන මම හිතන්නේ බූස්ට් කරපු වීඩියෝස් සහ ඒක ගැන කමෙන්ට්ස් ගොඩාක් සෝෂල් මීඩියා වල හුවමාරු වෙනවා. ඒක දිහා දෙපැත්තකින් බලන්න. ඒ කියන්නේ මේක සමහර කට්ටිය ඒක ක්‍රිටිසයිස් කරලා තිබ්බා නෑ ඔහොම නෙමේ ඔයිට වඩා එක්සර්සයිස් කරලා කරන්න පුළුවන් මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමේ එන්නේ වගේ. නමුත් ඒකේ තියෙන විවිධ පැතිකඩවල් දිහා කතා කරන්න ඒක හින්දා මේ වීඩියෝ එක දිගටම බලන්න. එතකොට ඒකේ ප්‍රධාන කාරණා කීපයක් මම කතා කරනවා. ඊට අමතරව අපි බලමු අද වෙද්දි ඒ කියන්නේ අද බ්‍රහස්පතින්දා දවස් 22ක් විතර වෙනවා මං හිතන්නේ මං weight loss වැඩේ පටන් අරගෙන. එතකොට දැන් වෙද්දි තියෙන තත්ත්වය කොහොමද කියලා. එතකොට 86 හමාරෙන් පටන් ගත්තේ අද 82 හමාරට වගේ weight එකකටත් බර වැටුණා යම් අවස්ථාවවලදී. නමුත් මගේ ඉන්කන්සිස්ටන්සි එක නිසා නැත්නම් ආහාර ගැනීමේ අපිලිවල නිසා සහ මම හිතන්නේ හැබැයි දිගටම මම එක්සර්සයිස් හොඳට කරගෙන ගියා එක ට්‍රෙන්ඩ් එකකට. නමුත් මේ මම ඒක දකින්නේ පැවැත්මේ නැත්නම් ඉන්කන්සිස්ටන්සි කියලා. ඒක හින්දා දිගටම එකම ට්‍රෙන්ඩ් එක තියාගන්න බැරි වුණා. නමුත් අද වෙද්දි 83 වෙනකන් බර ආයේ අඩු වෙලා තියෙනවා. මේ තියෙන්නේ මගේ කම්ප්ලීට් weight loss record එක. එතකොට කිලෝ 3.5කට කිට්ටු වෙන්න බර අඩු උනායි කියලා weight එක මගින් ඉන්ඩිකේට් කරනවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මේ දවස් ටිකේ කෑම බලමු ගිය මාසේ data ගන්න පුළුවන්ද කියලා. ජනවාරි ෆෙබ්‍රුවාරි මාර්ච් හරි. ඒතර මේ තියෙන්නේ මාර්තු මාසේ 9 වෙනිදා මම මගේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්ත දවසේ ඉඳලා කොච්චර දුරට මම මගේ කැලරි ඉන්ටේක් එකයි කැලරි එක්ස්පෙන්ස් එකයි මැනේජ් කරලා තියෙනවද කියලා අපිට පේනවා. දවස් 6ක් විතර මම වැඩේ වණ කරගෙන තියෙනවා. හරි. නමුත් ඒ අතරතුර වැඩි දවස් ප්‍රමාණයක් අඩු ගානේ 80%ක්වත් දවස් මම කැලරිස් ආහාර ගැනීම සහ ව්‍යායාම කිරීම තුලින් දවසේ කැලරි ටාගට් එක මැනේජ් කරලා තියෙනවා. ඒක නිසා මම හොඳ ප්‍රෝග්‍රස් එකක් ලබලා තියෙනවායි කියලා මට හිතෙනවා. ඊට පස්සේ අපි බලමු 31 සහ පළවෙනිදා කොහොමද මැක්‍රෝස් නැත්නම් කෑම අරගෙන තියෙන්නේ කියලා. හරි. එතකොට 31 වෙනිදා හැදැල්ලා කුරි 5ක් විතර කෑවා. බිත්තර මගේ මේන් ඩයට් එක. බිත්තර 5ක ඔම්ලට් එකක් කෑවා. ෆිෂ් කට්ලට් එකක් කෑවා. ඒකෙන් තමයි කැලරි 750 හැබැයි දැන් මෙහිම කරගෙන යද්දී මම කෑම වලට තියෙන අවශ්‍යතාවයත් යම් ප්‍රමාණයක් දුරට අඩු කරගෙන තියෙනවා සහ පුරුදු වෙලා තියෙනවා කියන එකත් කියන්න අවශ්‍යයි. ඒ කියන්නේ වෙනද කනවට වඩා අඩු කෑම ප්‍රමාණයක් තමයි මට කන්න හිතෙන්නේ. අන්න ඒ වගේ දෙයක්. එතකොට පළවෙනිද ගත්තොත් එහෙම චිකන් කරි cooked ග්‍රෑම් 100ක් 150ක් විතර කන්න ඇති මං හිතන්නේ. ෆ්‍රයිඩ් එග් දෙකක් කෑවා. චිකන් රොටි එකක් කෑවා. සෙල්ලම් කරා. ඒ අනුව ඊයේත් මගේ කැලරි ඉන්ටේක් එක එක්ස්පෙන්ස් එක මැනේජ් කරගත්තා. නමුත් දැන් තියෙන චැලෙන්ජ් එක තමයි 9 වෙනිදා වෙද්දි අප්‍රේල් 9 වෙද්දි මම කිලෝ 5ක ටාගට් එක අචීව් කරන්න. එහෙම කරනවා නම් තව කිලෝ 1.5ක් විතර අඩු කරගන්න ඕනේ. එතකොට ඒකට තමයි මම වැඩ කරන්නේ. හරි. දැන් අපි යන් අර ඉස්සෙල්ලා කියපු කාරණේට. ඒ කියන්නේ බර අඩු කරගන්න කාට හරි අවශ්‍ය වෙනවා නම් ඒක කරගන්න තියෙන විවිධ ක්‍රම මොනවද? ඔයාට මෙඩිකල් නැත්නම් බෙහෙත් පැත්ත ටච් කරන්න අවශ්‍ය නම් ඒක සාධාරණද? ඒක තමයි මේන් ඩිස්කෂන් එක නැත්නම්
මේන් චැලෙන්ජ් එක උනේ අර මම ඉස්සෙල්ලා කියපු මේ දවස්වල සෝෂල් මීඩියා වල නැගලා ගිහිල්ලා තිබ්බ වීඩියෝ එකේ. එතකොට බර අඩු කරන එක මම දකින විදිහට ප්‍රධානම කාරණා 4කින් සංයුක්ත වෙනවා. ඊට ඉස්සෙල්ලා අපි කියමු මේ මෙන්න මෙහෙම දෙයක් හිතමුකෝ. ඒක තමයි සමහර කට්ටියට ඩෙසර්ට් එක විතරක් ස්කිප් කරලා ඒගොල්ලන්ගේ බර අඩු කරගන්න පුළුවන්. සමහර කට්ටියට මාර එෆර්ට් එකක් දාන්න ඕන, කෑම වෙනස් කරනවා, එක්සර්සයිස් කරනවා, ඕම ගිලිවරලා. එතකොට මේ ඔක්කොම එකතු වෙලා අන්තිමේදී මම දකින විදිහට එන පොයින්ට් එක තමයි කැලරීස් ගන්න ප්‍රමාණය සහ කැලරීස් පිට කරන ප්‍රමාණය. ඒක මත බේස් වෙලා ගොඩක් වෙලාවට කොච්චර මහන්සි වෙලා වැඩ කරනවද, එයාගේ බයොලොජි එක කොහොමද, ඒ කියන්නේ මෙටබොලිසම් එක කොහොමද, නැත්නම් බෙහෙත් මගින් ඉන්ටර්වෙන් කරන්නේ කොහොමද, ඔය වගේ කාරණා කීපයක් එකතු කරලා බර අඩු වෙන ප්‍රෝග්‍රෑම් එක ප්‍රොසෙස් එක ඔප්ටිමයිස් කරගන්න පුළුවන්. මම දකින විදිහට පළවෙනි කාරණාව වෙන්නේ එක්සර්සයිස් කියන එක. එක්සර්සයිස් කියන එක විවිධ විදිහට අර්ථ දක්වන්න පුළුවන්. ඒ කියන්නේ බර උස්සනවා, නැත්නම් ජිම් එකට යනවා, ජිම් එකට යන්නේ නැතුව ගෙදර ඉඳන් හයි ඉන්ටෙන්සිටි වර්ක්අවුට් කරනවා, ඇවිදින්න යනවා, ජොග් කරනවා, ඒ වගේ විවිධාකාරයේ එක්සර්සයිසස් වෙන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන ප්‍රධාන පරමාර්ථය වෙන්නේ දැන් බොඩි බිල්ඩින් කරන එක්කෙනෙක් ඒ වගේ චරිත ගන්න නැතුව. මොකද ඒ වගේ කැරක්ටර්ස් ගත්තොත් එහෙම YouTube එකේ බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පෙනෙයි. ඒගොල්ලෝ සමහරට කැලරි 10000ක් විතර දවසකට ගන්නවා. ඒක ඒගොල්ලන්ගේ ශක්තිය අවශ්‍යතාවය. නමුත් අපි කතා කරන්නේ ඒ ගැන නෙමෙයි. අපි කතා කරන්නේ කොහොමද weight loss කරන්න කියලා. ඒක හින්දා ජිම් එකට ගිහිල්ලා මසල්ස් පම්ප් කරගන්න නැත්නම් මසල්ස් වර්ධනය කරගන්න එක්සර්සයිස් කරන එක සහ weight loss එක අතර තියෙන සම්බන්ධතාවය ගැන කිව්වොත් එහෙම ඒකෙන් කාරණා දෙකක් වෙනවා. එකක් තමයි කැලරි බර්න් කරන එක. දෙවෙනි එක තමයි මසල් මාස් එක වැඩි වෙද්දී මෙටබොලිසම් එක නැත්නම් කැලරි දහනය කිරීම වේගවත් වෙනවා. ඔයා සාමාන්‍යයෙන් ලොකු මසල් මාස් එකක් තියෙන එක්කෙනෙක් නම් මේ මසල්ස් වලට අවශ්‍ය ශක්තිය ලබා ගන්න ආහාර දහනය කිරීම වේගවත් වෙනවා. එතකොට ජිම් එකට යන එක weight loss කරන එක්කෙනෙකුට තියෙන එක හොඳ කාරණාවක්. නමුත් එතනින් අපිට කියන්න පුළුවන් තව දෙයක් තමයි ඒක නෙමෙයි එකම විදිය කියන එක. හරි. එතකොට ව්‍යායාම කරන එකේ එක පැත්තක් ඒක. දෙවෙනි එක තමයි ව්‍යායාම කරන එකේ දෙවෙනි කාරණාව තමයි මානසික මට්ටම. ඒ කියන්නේ ඔයාට කොච්චර දුරට ඔයාගේ මනස ශක්තිමත්ව තියාගන්න පුළුවන්ද එක දිගටම රූටින් එක යෙදිලා ඉන්න. අපි දැකලා තියෙන ඕන තරම් ජිම් එකට යන කට්ටිය වුණත් weight loss කරන්නයි කියලා හිතාගෙන මාසයක් යනවා, දෙකක් යනවා, හැලෙනවා. දුවන්න ගන්නවා, සතියක් දුවනවා, දෙකක් දුවනවා, හැලෙනවා. ගෙදර එක්සර්සයිස් කරන්න ගන්නවා, සතියක් දෙකක් තුනක් කරනවා, හැලෙනවා. එතකොට මේ will power එකට නැත්නම් මේ consistency එකට ඒ discipline එක හදාගන්න තියෙන මානසික නැත්නම් ඒකේ psychology එක තමයි exercise වල දෙවනි එක. මොකද ඒක ලේසි වැඩක් නෙමෙයි. ඇත්තටම gym එකට consistently gym එකට යනවායි කියලා කියන්නේ ලොකු pain එකක් නැත්නම් effort එකක් දාන්න ඕන වැඩක්. ඒක මනසින් අනිවාර්යයෙන්ම challenge වෙනවා. ඉතින් ওই gym එකට යනවායි කියන කාරණාව නැත්නම් ව්‍යායාම කරනවායි කියන කාරණාවේ ඔන්න ඔය කාරණා නැත්නම් ඒ ස්කෝප් එක තියෙනවා. දෙවැනි එක තමයි මම දකින විදිහට කෑම. ඒ කියන්නේ කෑම ආහාර සහ පෝෂ්‍ය පදාර්ථ කියන එක. එතකොට මේකේ කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි කෑම ගනිද්දී අපි කොච්චර weight loss journey එකට support කරන කෑම ගන්නවද සහ ඒකෙන් කොච්චර ප්‍රමාණයක් අපිට අපේ මනස බැලන්ස් කරලා තියාගන්න උදව් වෙනවා. මම මේක වැඩිපුර විස්තර කියන්න. මෙහෙම කියමු අපි. දැන් අපි ගන්න කෑම ටික අපිට කැලරි අපි හිතමු අපේ කැලරි ටාගට් එක 1000යි කියලා දවසකට. එතකොට ওই කැලරි 1000 ගන්න පුළුවන් රෝල්ස් 3ක් කාලා. නමුත් අපි හොඳටම දන්නවා නැත්නම් පාන් භාගයක් කාලා. හරි. එතකොට අපි හොඳටම දන්නවා ඒකෙන් අපිට අවශ්‍ය නියුට්‍රිෂන් එක, එනර්ජි එක හම්බ වෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් නියුට්‍රිෂන් එක අපිට හම්බෙන්නේ නැහැ.
ඒක නිසා අපි කොච්චර බැලන්ස් කරලා අපිට අවශ්‍ය නියුට්‍රිෂන් ප්‍රමාණය අරගෙන කැලරි ප්‍රමාණය අඩුවෙන් තියාගන්න try කරනවාද කියන එක. හරි? ඒක තමයි ආහාර ගැනීමේ විද්‍යාව. හරි? එතකොට අපි දන්නවා අපිට ඕන වෙලාවක හොයලා බලන්න පුළුවන් අපි චොක්ලට් කෑල්ලක් කනවද? චොක්ලට් වලත් එනර්ජි තියෙනව නැත්තේ නෑනේ. නමුත් අපි ඒක වෙනුවට පළතුරු කෑල්ලක් කනවද? එතකොට මොකද චොක්ලට් කියලා කියන්නේ process food එක. පළතුරු කියලා කියන්නේ natural food එක. ඒ වල සීනි තියෙන ප්‍රමාණය, එනර්ජි හැන්ඩල් කරන ප්‍රමාණය තනිකරම වෙනස් ශරීරයේ ජීර්ණ ක්‍රියාවලිය තුළ. හරි? එතකොට ඔන්න ඔය විදිහට අපි කෑම තෝරා බේරා ගන්නේ කොහොමද කියන එක අපේ කැලරි ටාගට් එක ඇචීව් කරන්න කියන එක ප්‍රධාන කාරණාව. දෙවෙනි කාරණාව තමයි කෑම වලත් තියෙන සයිකොලොජි එක. ඒ කියන්නේ ඔයා හිතන්න මම මෙන්න මෙහෙම ඇඳලා පෙන්නන්නම්. හැම කෑමක්ම කෑම ගන්න මිනිසුන්ට අවශ්‍ය වෙන්නේ ඇවිල්ලා වෙලා ඒගොල්ලන්ගේ සර්වයිවල් එකට. හරි කෑම කන්න නැතුව මිනිසුන්ට ජීවත් වෙන්න බෑ. ඒකයි සරලම දේ. නමුත් ඒ සර්වයිවල් මෙකැනිසම් එකේදී අපිට අපි ගම්මු මෙන්න මෙහෙම graph එකක් ඇඳලා අපි මෙතන time කියලා දැම්මොත් එහෙම මෙතන අපි dopamine release එක කියලා දැම්මොත් එහෙම මොලේ තියෙන මෙන්න මොලේ තියෙන reward mechanism එකෙන් කෑම ගනිද්දි කෑම ගන්න අවශ්‍යතාවය ඇති කරන එක සහ එක එක જાතියේ කෑම ගත්තාම ඒක reward එකක් විදිහට සලකලා නැත්නම් ඒකට තවදුරටත් මේක මරුනේ කියන හැඟීම ශරීරයට දීලා ඒක ප්‍රොමෝට් කරන ගති ලක්ෂණය මෙන්න මේ ඩෝපමීන් රිලීස් කියන එකෙන් සිද්ධ කරනවා. එතකොට එන්නේ ඒකයි හේතුව අපිට අලබතල කනවට වඩා ඊට වඩා බොහොම ට්‍රැඩිෂනල් නොවන ආහාර වේලක් ගත්තාම නැත්නම් අපි සොසේජ් එකක්, පීසා එකක්, චොක්ලට් එකක් වගේ දෙයක් ගත්තාම අපිට ඊට වඩා මාර ආතල් එකක් හම්බ වෙනවා අන්න ඒ වගේ සතුටක් දැනෙන්නේ. එතකොට අපි ගත්තොත් එහෙනම් මේ ඩෝපමින් රිලීස් එකේ 1 2 කියලා ලෙවල් දෙයක් මාක් කරලා අපි සාමාන්‍ය ආහාර රටාවකදී මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් සතුටක් මොලේ විසින් අපිට දනවන්න පුළුවන්. අපි විශේෂ ආහාර වේලක් ගත්තොත් එහෙම මෙන්න මෙහෙම ස්පයික් එකක් වගේ එකක් අපිට දැනෙන්න පුළුවන්. එතකොට මොලේ තියෙන පැටර්න් එක තමයි හැම වෙලේම මෙන්න මේ වගේ ස්පයික්ස් එයා බලාපොරොත්තු වෙනවා සහ මේකට පුරුදු වුණාම ඒ જાතියේ කෑම ලබා ගන්න මොලය මිනිස්සෙක යොමු කරනවා. එන්නේ ඒකින්ද තමයි ඔයගොල්ලෝ සමහරට දැකලා ඇති කොච්චර මහත වුණත් දිගටම ඩෙසර්ට් කනවා, කේක් කනවා, චොක්ලට් කනවා, පීසා කනවා. ඒ වගේ අර සාමාන්‍ය නොවන නැත්නම් ට්‍රැඩිෂනලි අපි කාගෙන නොයන කෑම වලට මිනිස්සු ඇඩික්ට් වෙලා වගේ පුරුදු වෙලා ඉන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඩයට් එකක ඉන්නවා නම් ටික කාලයක් යද්දී අපි හිතමුකෝ මෙන්න මෙහෙම තමයි අපේ normal pattern එක තියෙන්නේ. ඊට පස්සේ අපි කෑම restrict කරලා අපිට අර වගේ processed food නැත්නම් අමුතු ආතල් එකක් දෙන්නේ නැති නැත්නම් විනෝදයක් දෙන්නේ නැති ආහාර පාලනය කරලා ඉවර වෙලා මෙන්න මේ ලෙවල් එක යනවා. එතකොට මෙන්න මේ ලෙවල් එකට මේ පැටර්න් එකටත් මොලේ හැඩ ගැහෙනවා. සති 2-3 මාසෙ යද්දි මේ පැටර්න් එකට මොලේ හැඩ ගැහෙනවා. ඒකත් එක්කම අර වගේ ආහාරය කියන්නේ චොක්ලට්, පීට්සා විශේෂ ආහාර ගැනීමේ අවශ්‍යතාවය අඩු වෙලා යනවා. ඒතකොට මෙන්න මේ ක්‍රියාවලිය මගින් ආහාර කළමනාකරණය කරගන්නවයි කියන එක සිද්ධ වෙනවා. එතකොට කෑමවල කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි කෑමවල සයිකොලොජි එක, කෑමවල සයන්ස් එක. හරි. අපි ඊට පස්සේ තුන්වෙනි කාරණා විදිහට මම දකින්නේ තනිකරම තුන්වෙනි ප්‍රධානම කාරණාව ඇවිල්ලා මනස කියන එක. එතකොට දැන් ඉස්සෙල්ලා අපි ව්‍යායාමයට තේ මනස සකස් කරගන්න හැටි නැත්නම් මනසේ තියෙන සූදානම ආහාරයට තේ මනසේ සූදානම කියන එක කතා කරා. දැන් තනිකරම ඔළුවෙන් කොහොමද මේක මැනේජ් කරන්නේ? නැත්නම් ඔළුවේ රිවෝඩ් සිස්ටම් එකෙන් නැත්නම් අපි අනවශ්‍ය විදිහට කෑම වලට හෝ ව්‍යායාම කිරීමට තියෙන පාලනය කිරීමට තියෙන හැකියාව ඉම්ප්‍රූව් කරගෙන මේක කරන්නේ කොහොමද කියන එක තමයි අනිත් කාරණාව. මේක තමයි
මම දකින විදිහට මේ සයිකොලොජි එක නැත්නම් weight loss එකේ සයිකොලොජි ෆැක්ටර් එක තමයි මිනිස්සු වැඩියෙන්ම ඉග්නෝර් කරන කාරණාව. මොකද බ්‍රේන් එක තනිකරම වැඩ කරන්නේ සර්වයිවල් එකට. හරි. එතකොට සර්වයිවල් එකට අවශ්‍ය ඕනම දෙයක් අපි අවුරුදු 10ක ළමයෙක් ගත්තොත් ඒ කාලය තුල එයා ට්‍රේන් වෙලා තියෙන විදිහට මෙන්න මේ ලෙවල් එක යම්කිසි ලෙවල් එකක ෆ්ලක්චුේෂන් එකක් තියෙනවා රිවෝඩ් මෙකැනිසම් එකෙන් සර්වයිවල් එක මැනේජ් කරන්න. අවුරුදු 20ක එක්කෙනෙක් ගත්තොත් එහෙම එයාගේ සමහර විට වෙනම ලෙවල් එකක් තියෙන්න පුළුවන්. නමුත් මෙන්න මේ කාරණාව ඒ කියන්නේ කොච්චර දුරට අපිට අපේ ඩිසිප්ලින් එක මැනේජ් කරගන්න පුළුවන්ද කියන එක කතා බලන්න වෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ අවුරුදු 30ක් විතර තිස්සේ හොඳටම කෑම අරගෙන ගොඩාක් ඔබේසිට් නැත්නම් මහත තත්වයක ඉන්න පුද්ගලයෙක් කියලා. එතකොට එයාගේ මොළය පුරුදු වෙලා තින්නේ මේ පැටර්න් එකට. එතකොට අවුරුදු 30ක පැටර්න් එකක් බ්‍රේක් කරන එක මාර චැලෙන්ජ් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ පැත්තත් අපි බලන්න ඕන. එයා අවුරුද්දක් දෙකක් කෑම රිස්ට්‍රික්ට් කරලා හොඳට weight loss කරගත්තත් ආයෙ ට්‍රැක් එකට වැටෙන්න ඉඩ තියෙනවා. මොකද ජීවිතයේ කාලය තුල පවත්වාගෙන ආපු පැටර්න් එකයි අපි අලුතින් ඇඩොප්ට් කරගත්ත පැටර්න් එකයි අතර ලොකු ગેප් එකක් තියෙනවා. ඉතින් මේ බ්‍රේක් එක අපි ආයෙත් නවත්ත ගන්න නැතුව දිගට මේන්ටේන් කරන එක පිළිබඳව ලොකු අවධානයක් යොමු කරන්න ඕන. ඊට පස්සේ මානසික මට්ටම් පැත්තෙන් ගත්ත අනිත් එක තමයි අපි කොහොමද ස්ට්‍රෙස් එක මැනේජ් කරන්න කියන එක. ඒක මං හිතන්නේ මේකේ තියෙන ප්‍රධානම කාරණයක්. ඒ කියන්නේ දැන් මොළය දිගටම බිසි වෙලා නැත්නම් ස්ට්‍රෙස්ෆුල් වැඩවල ඉද්දී මොළයේ තියෙන කෝටිසෝල් ලෙවල්ස් මෙහෙම වැඩි වෙනවා. හරි. එතකොට මේක බැලන්ස් කරන්න මොළය විසින් ඔටෝමැටිකලි ප්‍රොම්ප්ට් කරන දේ තමයි දැන් ස්ට්‍රෙස් එක වැඩි ස්ට්‍රෙස් එක අඩු කරගන්න යම්කිසි ඇක්ටිවිටි එකක් කරපන් කියන එක. එතකොට මේ ඇක්ටිවිටි එක තීරණය වෙනවා මොළේ නැත්නම් අපේ පුද්ගලයා කොහොමද මොන ආකාරයෙන්ද මේක මැනේජ් කරගන්න try ගන්න කියලා. සමහර විට පුද්ගලයෙක් ගිහිලි වෙරලා සිගරට් එකක් බොන්න පුළුවන්. ඒක තමයි මොකද සිගරට් එකක් බොනවයි කියලා කියන්නේ ඒකෙන් යම්කිසි ඒකේ සයන්ස් එක අපි පස්සේ බලමු. නමුත් ඒකෙන් ඩොපමින් රිලීස් එකක් වෙනවා ස්ට්‍රෙස් එක අඩු කරනවා. ඊට පස්සේ සමහරලාට පුද්ගලයෙක් ගිහලා ප්ලේන් ටිකක් ගන්න පුළුවන්. සමහරට පුද්ගලයෙක් ගිහිල්ලා අයිස්ක්‍රීම් එකක් කන්න පුළුවන්. මේ අතරතුර සමහර පුද්ගලයෙක් ගිහිලි වෙරලා පෑ දෙකක් ඇවිදින්න පුළුවන්. ඒකෙනුත් ස්ට්‍රෙස් එක අඩු වෙනවා. ඒ කියන්නේ කෝටිසෝල් හෝමෝන් ලෙවල් එක අඩු කරන්න උදව් කරනවා ව්‍යායාම කරන එක. හරි. එතකොට මේ වගේ මොන පැටර්න් එකකින්ද අපේ ස්ට්‍රෙස් ලෙවල් අපි මැනේජ් කරන්න කියන එක. ඒතකොට දවස පුරාම හොඳට මහන්සි වෙලා හවසට ගිහිලි ඉවරලා හොඳ ෆ්‍රයිඩ් රයිස් එකක් ඇදලා දාලා ඉවරලා ස්ට්‍රෙස් එක මැනේජ් කරගන්න පුළුවන්. නමුත් ඒක හෙල්ත් එකට කොච්චර බලපානවද? ඒක වෙනම කතාවක්. ඒක නෙගටිව්ලි බලපාන. දවසම ස්ට්‍රෙස් වෙලා ගිහිල්ලා පැය දෙකක් ඇවිදිනවද ජිම් එකට යනවද ගිහිල්ලා ඉවරලා ස්ට්‍රෙස් එක මැනේජ් කරනවද? අන්න ඒක තවත් මානසික මට්ටමක්. හරි. එතකොට ඔන්න ඔය වගේ ස්ට්‍රෙස් එක සහ නිින්ද වඩාත් වැදගත් දෙයක්. මොකද නිින්දෙදී අපේ ඇඟ රිකවර් කරන එක කෝටිසෝල් ලෙවල්ස් ඩවුන් කරන එක ඇඟේ ඔක්කොම පරිවෘත්තිය කියා සිද්ධ වෙන එක නිින්ද අඩු වුනහම ආයෙ ස්ට්‍රෙස් එක වැඩි වෙනවයි කියන එක ඒවා ඇවිල්ලා බොහොම සාමාන්‍ය කාරණා. ඒකින්ද ඉස්සෙල්ලා කියපු කාරණා දෙකට ඒ කියන්නේ මම ඉස්සෙල්ලාම කිව්වේ ඉවරලා එක්සර්සයිස් ගැන, දෙවෙනියට කිව්වේ ආහාර ගැන, තුන්වෙනියට මම කිව්වේ මේ දෙකම අදාළ වෙන පුද්ගලයාගේ මානසික මට්ටම නැත්නම් සයිකොලොජි එක මැනේජ් කරගන්න ආකාරය. හතරවෙනි එක තමයි අපේ මේ දවස්වල රන් වෙන ප්‍රධානම කාරණාව. ඒක තමයි සිස්ටම් එකක් රීසෙට් කරන විදිය. ඒ කියන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අවුරුදු 20ක් 30ක් 40ක් 50ක් කොච්චර හරි කාලයක් එකම කෑම පැටර්න් එකකට පුරුදු වෙලා ඉන්න මිනිස්සෙක්ට සමහර විට අමාරු වෙන්න පුළුවන් එක පාට මේ වගේ වෙනසක් දරා ගන්න. හරි. එතකොට සහ මේකට තව කාරණා ඇතුළත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙඩිකල් කන්ඩිෂන්ස් තියෙන්න පුළුවන්. මොලේ මේ විදිහට පුහුණු කරගන්න බැරි වෙන්න පුළුවන්. එයාට වෙලාවක් නැති වෙන්න පුළුවන් මේ වගේ ඒ වෙලාවක් නැහැ කියන එක නම් එක්ස්කියුස් එකක් නෙමෙයි. නමුත් ඒගොල්ලෝ ජීවිතේ
ඒක එයාගේ දෛනික ජීවන රටාව පවත්වාගෙන යන විදිහට සමහරට වෙලාවක් නැති වෙන්න පුළුවන්. සහ මේ සමහර විට මේ කෑම සහ ව්‍යායාම තුලින් මැනේජ් කරගන්න උත්සාහ කිරීමෙන් එයාගේ දෛනික ජීවිතයේ සෞඛ්‍යයට සමහර විට නෙගටිව්ලි ඉම්පැක්ට් වෙන කාරණා වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඕනවට වඩා එයා ඔබේසිටි නැත්නම් මහතට ඉන්නවනම් ගොඩාක් හිට් නැත්නම් ඇවිදින්න යන එකෙන් ජොයින්ට්ස් වලට නීස් වලට කාට්ලේජ් වලට තියෙන ඉම්පැක්ට් එක නෙගටිව්ලි යට බලපාන්න පුළුවන්. මෙන්න මේ කාරණා නිසා හතරවෙනි එක විදිහට අපිට බලන්න පුළුවන් සිස්ටම් රීසෙට් එකක්. අන්න උතෙන්ට තමයි අපි අර ඉස්සෙල්ලා කිව්වා වගේ මොනවද කියන්නේ? මෙන්න මෙහිම කියලා ගෑස්ට්‍රික් ඔපරේෂන් එකක් හරි මොකක් හරි බෙහෙත් බොන එකක් හරි එන්නේ. එතකොට ඒකට කියන්නේ අපි ඒකට කියන මෙඩිකල් ඉන්ටර්වෙන්ෂන් එකක් කියලා. හරි. එතකොට මේක ඇවිල්ලා ඉවර වෙලා මේ පොඩි මේ ගෑස්ට්‍රික් එක නැත්නම් ආමාශය පොඩි කරගන්න එක පිළිබඳවම කතාවක් විතරක් නෙමෙයි. ඒක ඇවිල්ලා එතනින් එහාට යන ශරීරයට අවශ්‍ය මොටිවේෂන් එක නැත්නම් ඒ පැටර්න් එක ශරීරය තුර බිල්ඩ් අප් කරන්න එක්ස්ටර්නලි ඉන්ෆ්ලුවන්ස් කරන විදිහක්. ඒකයි ඒකට කියන්නේ බයොලොජිකල් රීසෙට් එකක් කියලා. මොකද මේ ගෑස්ට්‍රික් එක වැඩ කරන විදිහක් තියෙනවා. ඒ කියන්නේ අපේ ආමාශය සහ මොළය කෑම ගනිද්දි වැඩ කරන විදිහක් තියෙනවා. ඒක මම බ්‍රීෆ්ලි කියන්නම් ඉන් ඩීටේල් කියන්නේ අපේ බොඩි එකේ ක්ලොක් එකක් තියෙනවා. හරි. එතකොට කෑම ගත්තාම කෑම ටික මෙන්න මෙහෙම පිරෙනවා. ඒ වෙලාව ක්ලොක් එකේ මාක් කරගන්නවා. හරි. අද දවල් 12ට කෑම ගත්තා. එහෙනම් පැය 24ක් ගියාට පස්සේ ඔන්න කෑම ගන්න ලෑස්ති වෙලා ඉඳපන්. මේක ඇවිල්ලා අර අපි මේ අවුරුදු මිලියන ගානක ඒ පරිණාමය තුලින්ම ඇඟට සෙට් වෙලා තියෙන එකක්. එතකොට පැය 24කට පස්සේ අද දවල් 12ට කෑම කෑවා නම් හෙට දවල් 12ටත් කෑම බලාපොරොත්තු වෙන එක මේ ආමාශය විසින් ආමාශය සහ මොළය එකතු වෙලා සිද්ධ කරන කාරණාවක්. එතකොට ආමාශයේ වෝල්ස් කීපයක් තියෙනවා. ඒ කෑම අඩු වෙලා ඒ ටයිමින් එක එද්දි ඒ වෝල්ස් වලින් ඇසිඩ් රිලීස් කරන්න ගන්නවා. ඒ කියන්නේ ඊළඟ කෑම වේලට ඇඟ රෙඩි කරන්න ඒත් එක්කම සිග්නල් එකක් යනවා බ්‍රේන් එකට බඩගිනි වියන් කියලා. ඊට පස්සේ මිනිස්සුන්ට හිතෙනවා කන්න ඔන්න කෑම ගියා. හැබැයි මෙන්න මේ සිස්ටම් එක රීසෙට් කරන්න හෙල්ප් වෙනවා ඕකෙන් කෑල්ලක් කපලා දාන එකෙන්. හරි. එතකොට කෑම ගන්න ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේ මෙඩිකලි අපිට ඉන්ටර්වීන් කරන්න පුළුවන්. මේක මේ මම කියපු කාරණාව ඉන් ඩීටේල් බැලුවොත් එහෙම මීට වඩා ගොඩක් සයන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. නමුත් ජෙනරලි මම කියන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් කෑම ගැනීම වෙනස් කරන්න හෝමෝන් වර්ග පෙති විදිහට නැත්නම් බෙහෙතක් විදිහට ඇඟට දෙන්න. එතකොට කෑම ගැනීමේ තියෙන අවශ්‍යතාවය අඩු වෙලා අර කැලරි බර්නින් එක නැත්නම් කැලරි ඉන්ටේක් එක අඩු වෙනවා. ඊට පස්සේ දෙවෙනි එක තමයි සයිකොලොජි එක again මේ මම හැම එකටම මේ සයිකොලොජි එක කියලා දාන්න හේතුව තමයි මොලේ කෙමිකල් රියැක්ෂන්ස් මේ ඔයා එක්සයිස් කරත් කෑම ගන්න try කරත් මේ ගෑස්ට්‍රික් ඔපරේෂන් එක කරලි ඉවරලා මේකෙන් කෑල්ලක් කපලා දාලා මේ කරත් මොනවා කරත් මේ සයිකොලොජි එක නැත්නම් එයා මනස දීර්ඝ කාලීනව මේ ඩිසිප්ලින් එක තියාගෙන යන්නේ කොහොමද කියන එක අනිවාර්යයෙන්ම බලපාන දෙයක්. ඒක එච්චරට ඉම්පෝටන්ට්. එන්නේ එකයි මේ හැම එකටම මම සයිකොලොජි කියන ෆැක්ටර් එක ඇතුළත් කරන්නේ. එතකොට මේ කාරණා ටික ඔක්කොම එකතු කරොත් එහෙම එක එක්සර්සයිස්, දෙවෙනි එක ෆුඩ්, තුන්වෙනි එක සයිකොලොජි, හතරවෙනි එක අපි කියමු මෙඩිකල් ඉන්ටර්වෙන්ෂන් කියලා. ඔය කාරණා හතරෙන්ම මිනිස්සෙකුට weight loss journey එකක් කරන්න පුළුවන්. මෙඩිකල් ඉන්ටර්වෙන්ෂන් එක ගන්නිද්දී මෙඩිකල් ඉන්ටර්වෙන්ෂන් එක විවිධාකාරයෙන් වෙන්න පුළුවන්. ඒකට හේතුත් තියෙනවා. ඒක නිසා අපිට කොයි වෙලාවකවත් කියන්න බෑ පුද්ගලයෙකුට තියෙන කම්මැලිකම හින්දා හෝ නැත්නම් එයාට
හිත හදාගන්න බැරි හින්දා එක්සර්සයිස් කරන්න වෙලාවක් නැති හින්දා ඔය නිසා මේ මෙඩිකල් වලට ගිහිල්ලා ඒ ඔපරේෂන් කරලා නැත්නම් බෙහෙත් අරගෙන කෙට්ටු වෙනවා කියන එක වැරදි කියලා. හරි? ඒකෙන් හින්දා ඒකේ අපි බලන්න ඕන හොඳ පැත්තකුත් තියෙනවා. ඒකේ මෙඩිකල් කියන්නේ ඒ පුද්ගලයාට ඒකට ඇෆෝඩ් කරන්න බැරිද මෙඩිකල් කන්ඩිෂන් එකක් නිසා අවුරුදු 30ක් 40ක් තිස්සේ එකම කැම රටාවකට පුරුදු වෙලා ඉන්න පුද්ගලයෙක්ට ඒක කරන්න අමාරු වෙන්න පුළුවන්. එතකොට ඊට වඩා මොකද ඒකට හේතුව වෙන්නේ අපි ගෑස්ට්‍රික් එකේ ඔපරේෂන් එකක් කරලා මේ මොකද්ද මේ කෙට්ටු වෙන්න උත්සාහ කරත් මේකෙත් ලොකු ප්‍රොසීඩියර් එකක් තියෙනවා ඩිසිප්ලින් එක තියාගෙන යන්න. මේ ඔපරේෂන් එක කරාට පස්සේ කොච්චර දුරට අපි කෑම පාලනය කරන්න ඕනද? එතනින් එහාට මොකක්ද ඒකට කියන්නේ? කෑම වර්ග කොහොමද ගන්නෙ? ඒ ඔපරේෂන් එකේ සක්සස් එක තියෙන්න ඒ වගේ ගොඩාක් ඩිසිප්ලින් එකක් ඒත් ඒ පුද්ගලයා විසින් තියාගෙන යන්න ඕන. ඉතින් අපි මේ හැම වෙලේම මේකේ තියෙන අර මේක හැම වෙලේම සල්ලි හම්බ කරන දෙයක් හෝ මේක පුද්ගලයෙක්ගේ තියෙන කම්මැලිකමකට කරන දෙයක් එහෙම හිතනවට වඩා ඒකේ මෙඩිකල් සයිඩ් එකත් හැම වෙලේම බලන්න ඕන. ඔන්න ඔය කාරණා ගැන තමයි මට අද කතා කරන්න අවශ්‍ය වුණේ. හැබැයි ජෙනරලි අපි කිව්වොත් එහෙම මෙඩිකල් කන්ඩිෂන් එකක් නැති හොඳ මානසික ශක්තියක් තියෙන මිනිස්සෙකුට තමන්ගේ weight එක අඩු කරගෙන ඒ ජර්නි එක කරගෙන යන්නේක කරන්න බැරි දෙයක් නෙමේ. ව්‍යායාම කරන එකකින් සහ ආහාර පාලනයෙන් සහ ඒකට මානසිකව ප්‍රිපෙයාර් වෙන එකකින්. හරි ඔන්න ඔය කාරණාව තමයි මට අද කියන්න අවශ්‍ය වුණේ. ඕගොල්ලන්ට උනත් පේනවා මේ කැම කන්ට්‍රෝල් කරන යද්දි මේ කොච්චර අමාරු දෙයක්ද. මොකද අපේ එදිනදා ජීවිතවල අපිට විවිධ ෆන්ක්ෂන්ස් වලට අටෙන්ඩ් කරන්න වෙනවා. එතකොට මේක මේ 100%ක්ම මැනේජ් කරගන්න බෑ. ඒක තමයි කියන්නේ කමිට්මන්ට් එක කියලා. ඔයා රජගෙදර මගුල් ගෙදරකට ගියත් නොකා ඉන්නව නම් නොකා ඉන්න. ඒක තමයි කමිට්මන්ට් එක කියලා කියන්නේ. මේ ඒකේ රිසල්ට් එක ඒ පුරුද්ද ඇති කරගන්න පොඩි කාලයක් යනවා. ඒක පාරට බෑ. සමහරට පැටර්න් එක බ්‍රේක් වෙන්න පුළුවන්. නමුත් ඒක කරන්න බැරි දෙයක් නෙමෙයි. අන්න ඒකයි මට කියන්න අවශ්‍ය වුණේ. හරි. අපි බලමු ඉතුරු මාස 2යි දවස් 10 කාලය තුල අපිට කොච්චර දුරට මේ ප්‍රෝග්‍රස් එක කරගන්න පුළුවන් වේද කියලා. හරි අදට මෙච්චරයි.